අයිබෝවන් ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා මෙනෝ ෆාම්ස් ආයතනය වෙනුවෙන් අපේ සත්ව ගොවිපළ පිහිටලා තියෙන්නේ ගාලු කඩවත් සතර කුඹල්වැල්ල දකුණ කියන ග්‍රාම සේවක කොට්ටාශයේ පර්චස් 30ක නාගරික පරිසරයක් තුල තමයි අපේ ගොවිපළ පිහිටලා තියෙන්නේ. පළමු සතා අපේ ආයතනයට රැගෙන ආවේ අපේ නිවසට රැගෙන ආවේ 2021 සැප්තැම්බර් මාසයේ. එතැන් සිට මේ අවස්ථාව දක්වා රජයේ ව්‍යාපෘති සහ පෞද්ගලික ගොවියන් සඳහා පැටවුන් 125ක් පමණ අපි එළියට ලබා දීලා තියෙනවා. ඊට අමතරව මා ඉගෙනම ලැබූ රිච්මන්ඩ් විද්‍යාලයේ සිටින පට්ටි සඳහා භාවිතා කරන පට්ටි වස්සත් අපේ මම අභිජනනය කරන ලද රජයේ කෘත්‍රිම සිංචන සේවයෙන් ඉපදිච්ච සතෙක් තමයි දැනට අපේ විද්‍යාලයේ පට්ටිවස්සා ඉන්නේ. ඊට අමතරව රජයේ ගොවිපළ දෙකකට පමණ අපි අභිජනනය සඳහා සතුන් සහ අභිජනනය සඳහා පට්ටිවස්සන් ලබා දීලා තියෙනවා. අපේ ගොවිපළේ විශේෂත්වය විදිහට කියනවා නම් දැන් වෙන විට සාමාන්‍ය ලංකාව තුල අභිජනනකරුවන් ළඟ සිටින වර්ග වලින් කිහිපයක් මගේ ළඟ සිටිනවා. ඒ මම ඇති කරන සතුන්ගෙන් අභිජනනය සඳහා සතෙක් තෝරා ගැනීමේදී විශේෂයෙන් මා සලකා බලනවා සතෙකුගේ කිරි නිෂ්පාදනය තමයි මූලිකවම මම සලකා බලන්නේ. ඊට අමතරව සතෙකුට අදාළව අවම වශයෙන්වත් ඒ වර්ගයට අදාළ ලක්ෂණ තියෙන්න ඕන. මේ අවස්ථාව වන විට අපේ ගොවිපළේ දැනට සිටිනවා ඇල්පයින් වර්ගයේ වර්ග දෙකක්, ටොගන්බර්ග් කියන වර්ගය ලෝකයේ ඉන්න හොඳම කිරි නිපදවන්නා විදියට සලකන සානන් වර්ගය සහ ජමුනාපාරි වර්ගය. ජමුනාපාරි වර්ගයේත් මා ළඟ සිටින සතුන්ගේ අවම වශයෙන් කිරි ලීටර් 3කට වැඩි නිෂ්පාදනයක් මම ලබා ගන්න මට්ටමේ සතුන් පමණයි මම අභිජනනය කරන්නේ. අපි උදේම ගොවිපළේ පිරිසිදු කිරීම කටයුතු තමයි අපි මුලින්ම කරන්නේ. ඉන්පසු අපි කිරි දෙවීම කියන කාරණාවට ඊට පස්සේ අපි ප්‍රධාන වශයෙන් ප්‍රමුඛත්වය දෙනවා. එතකොට මම සාමාන්‍යයෙන් පිරිසිදු ජලය තමයි මුලින්ම භාවිතා කරන්නේ. මේකේ තියෙන පිරිසිදු ජලය. එතකොට අපි මේ සතාගේ කිරි බුරුල්ලට මේ විදිහට ජලය ස්වල්පයක් ස්ප්‍රේ කරලා ඊට පස්සේ අපි සාමාන්‍ය සර්වියට් පේපර් එකකින් අපි මේ විදිහට බුරුල්ල පිහිද ගන්නවා. ඊට පස්සේ ජීවාණුහරණය කරලා උණු වතුරෙන් සෝදලා කලින් දින අපි කිරිදවා ගැනීමෙන් පස්සේ පිරිසිදු කරපු ස්ටේන්ලස් ස්ටීල් ඒ කියන්නේ සුදු යකඩ ජොග්ගුවක් තමයි අපි භාවිතා කරන්නේ. ඊට පස්සේ අපි මේ විදිහට සතාගෙන් ඇඟ ප්‍රදේශයේ ටිකක් මෙහාට කරලා අල්ලලා ඉවරලා මේ ආකාරයෙන් අපි බුරුල්ල අදින්නේ නැහැ. ඇඟිලි වලින් බුරුල්ල පීඩණයට මිරිකීම මගින් තමයි අපි මේ විදිහට කිරි ටික අපි දවා ගන්නේ.
එතකොට මේ සතාගේ කිරි දොවා අවසන් කිරීමෙන් පස්සේ අපි යොදා ගන්නවා මේ තියෙන අපිට දෙපාර්තමේන්තුව මගින් පශු විමර්ශන ඒකකයෙන් අපිට ලබා දෙන ඩිස්ඉන්ෆෙක්ෂන් එකක්. ඒ කියන්නේ සතුන්ට විස බීජ ඇතුල් වීම වළක්වන ද්‍රාවණයක්. මේක ඇත්තරම ගොත් අපිට පශු විමර්ශන ඒකක නොමිලේ ලබා දෙන්නේ. මේක ඇත්තරම මෙතනදිත් මම මතක් කරනවා දිලිනි ගුණතිලක මහත්මිය අපේ පශු විමර්ශන ඒකකයේ ඉන්න ඩොක්ටර්. ඒ ඩොක්ටර් තමයි අපිට කිව්වේ මේක යූස් කරන්න කියලා. ඇත්තරම මේක අපි යූස් කරන දවස් ඉඳලා අපිට අද වෙනකම්ම අපේ බුරුළු ප්‍රදාහය සම්බන්ධයෙන් අපිට ගැටලු ඇවිල්ලා නැහැ. ඊට පස්සේ අපි දෝල ඉවර වෙච්ච ගමන්ම අපි කරන්නේ මේ විදියට බුරුල්ලට මේ විදියට මේ ස්ප්‍රේ කරනවා. එතකොට මෙතෙන්දි සිද්ධ වෙන ක්‍රියාවලිය තමයි මේ අපි ස්ප්‍රේ කිරීමෙන් පස්සේ මේ බුරුල්ලේ හැඩය අනුව මේ සේරම මුළු ද්‍රාවණයෙන් බේරිලා තන පුඩුවේ තියෙන විවරය ගාව ඩ්‍රොප් එකක් විදියට මෙතන ඉතුරු වෙනවා. එතකොට මේ ඩ්‍රොප් එකෙන් සම්පූර්ණයෙන්ම මේ සතාගේ මේ ද්‍රාවණය වේලිලා අවසන් වෙනකොට සම්පූර්ණයෙන්ම මේ සතාගේ විවරය වැහිලා මේ අවට තියෙන සුද්ධජීවීන් ඇතුල් වීමේ ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම වළක්වලා ඉතාමත් සෞඛ්‍ය ආරක්ෂිත විදියට බුරුල්ලේ පැවැත්ම නඩත්තුව නිසි ආකාරයෙන් ක්‍රියාවලිය සිද්ධ වෙනවා. මේ තියෙන මේකට අපි ඉංග්‍රීසියෙන් නම් සිංහල නම නම් මම දන්නේ නැහැ. මේකට ටීක් ඩිප් එකක් කියලා කියන්නේ. මේක ඒ ඔබතුමාලාගේ පශු වෛද්‍ය අදාළ පශු වෛද්‍ය කොට්ටාශයේ තිබෙන පශු විමර්ශන ඒකකයේ මගින් හෝ ඔබලාගේ දිස්ත්‍රික්කයේ තියෙන රජයේ පශු වෛද්‍ය සායනයේ ඉන්න වෛද්‍යතුමාගෙන් ඔබතුමාලට පුළුවන් මේ ඉල්ලීමක් කරොත් රජයෙන් ඇත්තටම අපිට මේ නොමිලේ ලබා දෙන දේවල්. නැත්නම් අපිට මේ මේන් ලීටරයකට අපිට ලොකු මුදලක් වැය කරන්න වෙනවා. මේක මේ දේවල් අපිට රජයෙන් ලබා දෙන නිසා තමයි අපි ඇත්තටම මෙච්චර දුරකට අපි මේ අපේ වියදම් අඩු කරගෙන මේ තත්ත්වයට ගෙනල්ලා තියෙන්නේ. පසුව අපි මේ අපේ කිරි ලබා ගන්නා සතුන් සහ අනිකුත් අපි අභිජනනය සඳහා භාවිතා කරන පිරිමි සතුන් සඳහා ඉතාමත් හොඳ උසස් තත්ත්වයේ ගුණාත්මයෙන් වැඩි khනිජ ලවණ සහ ඒ අදාළ පෝෂ්‍ය පදාර්ථයන්ගෙන් අනුවන සමබර පෝෂණයෙන් වැඩි ආහාර වේලක් අපි සාන්ද්‍ර ආහාර වේලක් ලබා දෙනවා. ඊට පසු නැවතත් පහු සවස් යාමේ අපි තවත් ආහාර වේලක් ලබා දෙනවා. ඒ අතරතුර සහ ඒ දිනය තුල පැය 24 පුරාම අපි සතුන්ට අවශ්‍ය කොළ වර්ග නිතරම සතුන්ට අවශ්‍ය විදියට කන්න අපි අපේ ආහාර දමන භාජන වලට දාලා තියෙනවා. ඊට අමතරව සතුන්ට ජලය ලබා ගැනීම සඳහා අපි විශේෂයෙන්ම නිරන්තරයෙන්ම ජල සැපයුම සහ ජල භාජන අපි ඔටෝ ඩ්‍රින්කර්ස් විදියට අපි සවි කරලා සතුන්ට පැය 24ෙම වතුර බොන්න අවශ්‍ය පහසුකම් අපි සලස්වලා තියෙනවා. ඊට අමතරව විශේෂයෙන් එළුවන්ගේ khනිජ අවශ්‍යතාවය සලකා බලන විට විශේෂයෙන්ම එළුවන්ට සාමාන්‍ය ලුණු කැට එහෙම නැත්නම් විද්‍යාත්මක නාමයෙන් කියනවා නම් සෝඩියම් ක්ලෝරයිඩ් කියන එක අපි අපගේ ආහාරයට ඇතුළත් කරන අතරම සතෙකුට අවශ්‍ය වුවහොත් ඒ සතාට අවශ්‍ය උපරිමය ලබා ගැනීම සඳහා වෙනමම අපි ලුණු ආහාරයට ගැනීමට ලුණු සහිත භාජනයක් අපි විශේෂයෙන්ම අපි කිරි දවන සතුන් සඳහා අපි භාවිතා කරනවා. විශේෂයෙන්ම එළුවා කියන සතා තෘණ වර්ග විශාල ප්‍රමාණයක් ආහාරයට අරගෙන ගවයෙක් වගේ සතෙක් නෙමෙයි. එතකොට ඒ සතා ගන්න පොඩි ආහාර ප්‍රමාණයක පෝෂණයෙන් ඉතාමත් වැඩි. එළුවන් සඳහා ප්‍රෝටීන වල විශාල අවශ්‍යතාවයක් තියෙනවා. ඊට අමතරව khනිජ ලවණ. මූලික khනිජ වලට අමතරව මයික්‍රෝ මිනරල්ස් කියන ඒවා එළුවට අනිවාර්යයෙන්ම අවශ්‍යයි. එතකොට ඔය කියන සියලුම දේවල් සම්බන්ධයෙන් අත්හදා බලලා අද වන විට මා විසින්ම සකසාගත් සාන්ද්‍ර ආහාරයක් අංග සම්පූර්ණ ආහාරයක් මම සතුන්ට ලබා දෙනවා.
අපි ඇත්තටම කිව්වොතින් පිරිමි සතුන් සහ ගෑනු සතුන් එකම නිවාසයක් තුළ ඇති කරන්නේ නැහැ. අපි පිරිමි සතුන් සහ ගෑනු සතුන් සම්පූර්ණයෙන්ම වෙන් කරලා තමයි අපි ඇති කරන්නේ. එතකොට ඒ අවස්ථාවේදී අපි විශේෂයෙන්ම සලකා බලනවා අපේ ගැහැණු සතුන් සිටින ගෘහය විශාලත්වයෙන් වැඩි. මොකද අපි මෙතන සතුන් නැති කරන්නේ සියුම් ක්‍රමය කියන සංකීර්ණ ක්‍රියාවලිය යටතේ සතුන් නැති දැඩි කිරීම කරන්නේ. එතකොට ඒ සතුන් අපි වෙන්වෙන් වශයෙන් කුඩා කාමරවලට වෙන් කරලා නැහැ. එතකොට මේ විශාල නිවස තුල මේ කියන සීලුම වර්ගයේ ගැහැණු සතුන් එකට ඇති දැඩි වෙනවා. එතකොට පිරිමි සතුන් ඊටාම ශක්තිමත් යකඩ සහ ලී වලින් සෑදූ කූඩුවල වෙන්වෙන් වශයෙන් අදාළ වර්ගයේ පිරිමි සතුන් නැති කරලා තියෙනවා. පිරිමි සතුන් තමාගේ රැළේ නායකත්වය ගැනීම සඳහා පිරිමි සතුන් තරඟකාරීත්වයක් තියෙනවා. ඒතකොට සටන් කිරීම කරන එතනදී සතුන්ට තුවාල වීම මේ වගේ දේවල් වෙනවා. එතනදී අපි මේ සතුන්ගේ අං ඉවත් කරන්න ඕන. මම මගේ මේ පර්චස් 30ක භූමිය තුල මේ සතුන් නැති කිරීමේදී මම අං ඉවත් කරලා නැහැ. සමහරක් පිරිමි සතුන් සාමූහිකව ජීවත් වෙන්න පුළුවන් පිරිමි සතුන් එක කූඩුවකත් නායකත්වය ගන්න උත්සාහ දරන පිරිමි සතුන් වෙන්වෙන් වශයෙන් කූඩුවලත් අපි ඇති කරලා තියෙනවා. ගැහැණු සතුන් මදයට පැමිණීමේදී අපි විශේෂයෙන්ම සලකා බලන දෙයක් තමයි අපි අපේ ළඟ සිටින්නේ ගැහැණු සතුන් 50ක් පමණ සිටිනවා. එතනින් අපි කොටස් දෙකකට බෙදා වෙන් කර එයින් සතුන් අඩක් පමණ එකවර මදයට අරගෙන ඊට පස්සේ අභිජනනය සඳහා සුදුසු පිරිමි සතෙක් ඒකට ඒ අදාළ වර්ගයට අදාළ පිරිමි සතෙක් මගින් අභිජනනය කළා. එහෙම තමයි අපි පැටවුන් බිහි කරන්නේ. ලක්ෂණ හඳුනා ගැනීම කියන එක සාමාන්‍යයෙන් මේ වීඩියෝ බලන ඔබලටත් සතුන් නැති කරන කට්ටිය ඉන්නවනම් මේ අදහස් ඇති. නැති කෙනෙක් ඉන්නවනම් මම කියන්න ගැහැණු සතුන් නොසන්සුන් තත්ත්වයක් පෙන්වනවා. කෑ ගැසීම ඒ වගේ දේවල්. ඊට අමතරව යෝනි මාර්ගයෙන් යම්කිසි තරලයක් පිට වෙන්න පුළුවන්. යෝනි මාර්ගයේ ඉදිමෙනවා. නොසන්සුන් වීම සහ වලිගය අසාමාන්‍ය ලෙස වලිගය වැනීම පිරිමි සතුන් සිටින දෙස බලන් කෑ ගැසීමක වගේ දේවල් කරනවා. එතකොට එතනදී අපි ගොඩක් කලාවට අපි ගැහැණු සතුන් අවශ්‍ය නම් සතාගේ මද චක්‍රයේ අවසාන අවධියේදී පිරිමි සතෙක් ඇතුල් කිරීම කියන කාරණය තමයි අපි කරන්නේ. ගැහැණු සතුන් අවශ්‍ය නම් එතකොට අපිට ඒ කාලානුරූපීව අපිට පැටවුන්ගේ අවශ්‍යතාවය පිරිමි සතුන් නම් මද ලක්ෂණ පෙන්වූ වහාම අපි පිරිමි සතෙක් ඇතුල් කරලා අපි ඒ සතුන්ගෙන් පැටව ලබා ගන්නවා. පටි දැමීමෙන් පසුව එම ගැහැණු සතෙක් අනිවාර්යෙන්ම හොඳ පෝෂ්‍යදායී ආහාර වේලක් වෙනදට දෙන ඛනිජ මිශ්‍රණයට වඩා ටිකක් වැඩි කරලා සති දෙකක් අපි ඒ කියන්නේ ඒ මදයට පැමිණි සතාගෙන් මාස 3කට වැඩි කාලයක් අනිවාර්යෙන්ම අපි කිරි ලබා ගන්නවා. එතකොට ඒ කිරි ලබා ගැනීමෙන් පසුව ගැබ් ලක්ෂණ සම්පූර්ණයෙන්ම අපිට පෙන්වන සතුන් දෙපාර්තමේන්තුව මගින් ලබා දෙන සතුන්ගේ වියලි කාලය කියන්නේ සතු ඩ්‍රයි කරන අවස්ථාවේදී අපි ඒ සතුන්ට ඒ දෙපාර්තමේන්තුව මගින් ලබා දෙන බෙහෙත් වර්ග අපි සතාගේ බුරුල්ලට යොදලා අනිවාර්යයෙන්ම මාස 2කට අවමතරමේ මාස 2කට ආසන්න කාලයක්වත් අපි ඒ සත්තු කිරිවැරීමෙන් තබනවා. සාමාන්‍යයෙන් දවස් 150 කියන සාමාන්‍ය දල අගයක ඇතුළත මේ සත්තු පැටවුන් බිහි කරනවා. එතකොට ඊට අමතරව විශේෂයෙන්ම මට සඳහන් කරන්න අමතක වෙච්ච දෙයක් තියෙනවා. මේ සතුන්ට අපි මැග්නීසියම් කියන khනිජය විශේෂයෙන්ම අපි ලබා දෙනවා. මැග්නීසියම් මේ කියන්නේ මැග්නීසියම් සල්ෆේට් කියන සහිඳ ලුණු කියන එකත් අනිවාර්යයෙන්ම අපි එදිනෙදා ආහාර වේලට ඇතුළත් කරනවා.
මා දන්නා තරමින් ගොඩක් එළුවන් නැති කරන ගොවියන්ට තියෙන ප්‍රශ්න තමයි මේ සත්තුන්ගේ වැදෑම හා වැටෙන්නේ නැති ප්‍රශ්න. එතකොට ඒකට ප්‍රධානම හේතුවක් වෙන්නේ කැල්සියම් කණිජය සහ මැග්නීසියම් කියන කණිජ දෙකේ සමතුලිතතාවය නොමැතිකම. එතකොට දැන් මගේ සත්තුන්ට කවදාවත් එහෙම මුල් යුගයේ නොදැනුවත්ව මේකට පිවිසිච්ච කාලේ එහෙම දේවල් වුණා. නමුත් දැන් එහෙම වෙන්නේ නැහැ. එතකොට අපි ඒක අනිවාර්යයෙන්ම දෙනවා. එතකොට පැටවුන් බිහි කිරීමට ආසන්න වෙන සත්තු අනිවාර්යෙන් මේ සත්තු කරන්නේ ආහාර ගැනීම වර්ජනය කරනවා. ඒ කියන්නේ ආහාර නොගෙන සතා ඒ වෙලාවෙත් අසහනකාරී තත්ත්වයක් පෙන්වනවා. සමහර සත්තු läගලා ඉන්න තැනින් නැගිටින්නේ නැහැ. එතකොට අපිට ගොවියෙක් විදියට මේක පරීක්ෂා කරලා බැලුවොත් අපිට බලන්න පුළුවන් සතා නිතරම තමන්ගේ පිටිපස ඒ කියන්නේ යෝනි මාර්ගයේ දෙස හැරිලා නිතරම ඒ දිහා පිටිපස්ස බලනවා. සතා ගොඩක් අසහනයෙන් ඉන්නේ. එතකොට ඒ වෙලාවේදී හොඳට අපි බැලුවොත් පේන්න පුළුවන් සම්පූර්ණ අවර්ණ දියරයක් සතාගේ යෝනි මාර්ගයෙන් එළියට එනවා. ඇත්තටම දැන් මම විශේෂයෙන් මේ වීඩියෝ නරඹන පිරිසට මම පැහැදිලි කරන්න ඕන මට ඇත්තටම මේක වෘත්තීයමය වශයෙන් කිරීම සඳහා මෙතනදී මගේ ගුරුතුමෙක් විදියට ඇග්‍රිලින්ක් ආයතනයේ සිටින අපේ ප්‍රවීණ පශු සම්පත් සංවර්ධන මණ්ඩලයේ සේවය කරපු අපේ ධර්මරත්න මහත්තයට මම ස්තුතිවන්ත වෙනවා. අපේ ගොවිපලේ උපත ලැබුව සානන් වර්ගයේ ඉහළ කිරි නිෂ්පාදනයක් තියෙන සානන් වර්ගයේ ගෑනු සතුයෙකුගෙන් ඉපදිච්ච පැටියෙක්. හදනවා කියන එක හැම තැනදීම මිනිස්සුන්ගේ ඔළුවේ තියෙන මේක බොහොම බරපතල බැරෑරුම් ක්‍රියාවලියක් කියලා. ඉතින් මේකෙදී මම දකින විදිහට එහෙම එකක් නෙමෙයි. මේකෙදී තියෙන්න ඕන ඇත්ත වශයෙන්ම කියනවා නම් ආසාව තියෙන්න ඕන. ඒ කියන්නේ සතෙක් මම මොන ක්‍රමයෙන් හරි හදන්න මට මොන පරිසර තත්ත්වයන් යටතේ හරි මට මේක කරන්න පුළුවන්. විශේෂයෙන්ම පොඩි ඉඩකඩක බල්ලෙක් ඇති කරන ඉඩකඩක වුණත් අපිට මේ එළුවෙක් ඇති කරන්න පුළුවන්. එතකොට ඊට අමතරව ඒක අපි පටන් ගත්තට පස්සේම කවුරුවත් මේක ප්ලෑන් කරලා වැඩි දියුණු කරන්න අවශ්‍යතාවයක් නැහැ. මේකේ තියෙන ස්වභාවිකවම අපි මේකට ආයෝජනය කරපු මුදල් මාස 6කට අවුරුද්දකට සැරයක් අපි බැලුවොතින් දෙගුණ තෙගුණ වෙන එක ස්වභාවිකවම ක්‍රියාවලියක් විදිහට මේ සතුන්ගේ පැටව අභියනනය මගින් අපේ තියෙන මුදල වැඩි වෙන එක ඇරෙන්න මේක අඩුවීමක් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම කියන ඕනම කෙනෙකුට අලුත් ව්‍යවසායකයෙක් විදිහට මේකට පිවිසෙනවා නම් මේක ඇත්තටම බොහොම පොඩි ඉඩකඩක අඩු පිරිවැයකින් කරන්න පුළුවන් හොඳ ව්‍යාපෘතියක් සහ මේ හොඳ ආදායම් මාර්ගයක් විදිහට මට කියන්න පුළුවන්. මේ කරපු වැඩසටහනෙන් අපි විශේෂ ස්තුතිය මා පුද කරනවා අපේ කලින් අපේ පශු වෛද්‍ය අපේ පළාතේ පශු වෛද්‍ය කොට්ටාශයේ භාරව හිටපු පශු වෛද්‍යතුමිය සුරේකා කාර්යවසම් මැතිණිය එතුමිය ඇත්තටම කියනවා නම් දැන් අද වෙනකොට සහකාර අධ්‍යක්ෂිකා විදියට උසස් වීමක් හම්බෙලා මේ දැන් වෙනත් කාර්යාලයකට මාරු වෙලා ගියා. ඒත් අපි වෙනුවෙන් සෑහෙන වැඩ කොටසක් කරලා තියෙන ඒ සම්බන්ධයෙන් මගේ හදපිරි ස්තුතිය පිරිනමනවා. ඊට අමතරව විශේෂයෙන්ම පසු විමර්ශනයේ ඉන්න ඩොක්ටර් දිලිනි ගැනත් මම සඳහන් කරන්න ඕන. මොකද අපේ ගොඩක් ආපු ප්‍රශ්නවලදී පෞද්ගලිකව වගේ මැදිහත් වෙලා මේ
එතුමිය අපිට අපේ සතුන්ගේ ලෙඩ රෝග සම්බන්ධ දේවල් වලදී අපිට උපදෙස් දීලා සහ පාලනය කර ගැනීමට අවශ්‍ය කරුණු සහ උපදෙස් එතුමිය මේ අපිට ලබා දුන්නා. ඒක නිසා දිලිනි ගුණතිලක මහත්මියටත් මම විශේෂයෙන්ම ස්තුතිය පුද කරනවා. ඊට අමතරව දැනට අපේ පශු වෛද්‍ය කාර්යාලයේ සිටින සියලු සේවක මණ්ඩලයටත් ඊට පස්සේ අපේ මේ ඉන්න පළවෙනි එතම අපි කෘතිම සිංචන සේවාව මගින් ලබාගත් අපේ පළවෙනි පැටිය හදන්න හේතු වුණේ විශේෂයෙන් මම කියන්නේ මේ අපේ පශු සම්පත් සංවර්ධන නිලධාරී නොයල් මහත්මයා. මේ නොයල් මහත්තයාගේ ළමයි තමයි මේ වැඩි ප්‍රමාණයක් අපේ මේ ඒ කියන්නේ එළු නිවස තුල විශේෂයෙන්ම ඉන්නේ. එතකොට එතුමත් ඇත්තටම එතුමාගේ මේ නිවාඩු දිනවලත් ඇවිල්ලා අපිට පුළුවන් හැම අවස්ථාවකදීම සතෙකුගේ මද ලක්ෂණ ආපු හැම වෙලාවකදීම එතුමාගේ වැඩ විශේෂයෙන් වැඩ පාඩු කරගෙන ඇවිල්ලා හරි අපිට ඇත්තටම මේ දේවල් ටික කරලා දීලා අපි අද මේ තත්ත්වයට ඇවිල්ලා ඉන්නේ. ඊට අමතරව විශේෂයෙන්ම දැනට ඉන්න පශු වෛද්‍යතුමා කමල් වගාරච්චි මහත්මයාටත් මම විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන අතර පශු වෛද්‍ය කාර්යාලයේ වැඩ කරන අනිත් සෙසු නිලධාරීන්ටත් මේක මම අවස්ථාවක් කරගන්නවා. අපි අද මේ තත්ත්වයට එන්න රජය සහ දෙපාර්තමේන්තුව ඇතුළු ඒ සියලුම නිලධාරීන්ගේ වෙනුවෙන් පශු වෛද්‍ය කාර්යාලය වෙනුවෙන් අපිට දක්වපු සහයෝගය සම්බන්ධව බොහොම ස්තුතියි.